චමින්ද දැන් පේන් කරලා ඉවරයිනේ. මෙතනට වෙනකොට ඔන්න පේන් කරලා ඉවරයි. හැබැයි පේන් කරයින් පස්සේ යම් යම් ප්‍රශ්න එන්න පුළුවන් නේ. ඉතින් අපි ඒ ගැන කතා කරන්න හිතුවා. මොකද මේ ප්‍රශ්න තමයි බහුතරයක් අයට තියෙන්නේ. අපි මෙච්චර කොම්ප්ලිකේටඩ් ප්‍රොසෙස් එකක් ඉවර කරලා මේ ස්ටේජ් එකට ආවා. මෙතනින් එහාට ප්‍රශ්නයක් තිබුණොත් ඒකට උත්තර දෙන විදිහත් අපි කියලා දෙනවා. ඇත්තටම දැන් ක්ලියර් කෝඩ් වලත් ප්‍රශ්න එන්න පුළුවන්. සමහරට ඩස්ට් පාටිකල් සිටින්න පුළුවන්. සමහරට ලැකර් ඩ්‍රොප් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔරෙන්ජ් ෆීල් එක හිටින්න පුළුවන්. අර නිකන් පේන් කරාට පස්සේ දෙහිලිල්ල වගේ පේනුමක් තියෙන. ඒ වගේ හිටින්න පුළුවන්. එතකොට ඒ වගේ ඒවට තමයි අපි පොලිෂ් කරන්නේ. එතකොට අපි සාමාන්‍යයෙන් ඒ ඩස්ට් පාටිකල්ස් එහෙම තියෙනවා පොලිෂ් කරන්න පටන් ගන්න මේ වගේ මේ 1200 කියන මේ සෑන්ඩ් ඇත්තට මේ සෑන්ඩ් පේපර් එකක්. රයිට් මේක හරි සීනිදුයි අර වගේ නෙමෙයි හරිම සොෆ්ට්. ඔය වගේ අපි 1200 කියන සෑන්ඩ් පේපර් එකෙන් තමයි පටන් ගන්න. මේකෙන් මේ සෑන්ඩ් කරපුවාම ඩස්ට් පාටිකල්ස් ටික වෙනම මතුවලා පේනවා. එතකොට සෑන්ඩ් කරලා මේ ප්‍රොසෙස් එක ඉවර කරාට පස්සේ ඊට පස්සේ අපි දැන් එතකොට මේ ඩස්ට් පාටිකල්ස් දැන් අපි සාමාන්‍යයෙන් ඉස්සර නම් ගන්නේ සම්පූර්ණ පැනල් එකම සෑන් කරනවා මේ ලැකර් එක ක්ලියර් කෝට් එක. එතකොට අපිට මේ ස්පෙෂලි මේ කොවැක්ස් වල අපිට ටෙක්නොලොජි එකක් දීලා තියෙනවා. ඒ සෑන් ඩස්ට් පාටිකල් එක තියෙන තැන විතරක් මේ වගේ මේකට කියන්නේ ටෝල් බ්ලොක් එක මේ ටෝල් කට් මේ පේපර් එක මේ වගේ මේ අලවල මෙතෙන් අලවල එතන විතරක් අපිට ක්ලියර් කෝට් එක කපලා මේ ඩස්ට් එක අයින් කරන්න පුළුවන්. රයිට්. එතකොට ඒ වගේ ඒව කරාම හරි පහසුයි. එතකොට ඒවත් තියෙනවා අපිට මේ වගේ අර අපි අර ඉස්සෙල්ලා පින්නවා වගේ 1200 තියෙනවා 1500 තියෙනවා 2000 තියෙනවා. කියන්නේ ඒකත් අර ප්‍රොසෙස් එකක්. අපි දැන් මේක 1200ෙන් පටන් අරගෙන ඊට පස්සේ 1500 ඊට පස්සේ 2000 ඊට පස්සේ 3000 කියන මේ ප්‍රොසෙස් එක යන්න ඕන. මොකද නැත්තම් අපි දැන් මෙතනින් මේකෙන් සෑන් කරපුවාම මේකේ තියෙන පාරවල් ටික පේනවා. දැන් මේ අපි මේ ප්‍රොසෙස් එක ගියේ නැත්තම්. ඒ කියන්නේ මේකෙන් පටන් අරගත්තා ඊට පස්සේ 3000ෙන් කපලා ඉවර කරනවා. චූටි චූටි තැන් තිබුණොත් මේ ටෝල් බොක්ස් එකෙන් කපනවා. ඊළඟට මේ මොකද්ද? මේවත් මේ ඒ ග්‍රිඩ් එකේම තියෙන පේපර්ස් තියෙනවා අපිට. එජස් එහෙම අපිට කපා ගන්න. මැෂින් එක අපි මැෂින් එකෙන් දාලා කපන එක මේ කපන්න බෑනේ එජස්. එතන මැෂින් එකේ මේ අර කැපිලා යන්න පුළුවන්. රයිට්. එතන මේ වගේ අර දොරවල වල එජස් එහෙම අපිට මේ වගේ එකකින් පංච් එක මෙතෙන් අලව ගන්න පුළුවන් වහම කපන්න මේක නැමෙනවා. මේක නැමෙනවා. ඉතින් ඔන්න බලන්නකො මෙච්චර සත්කාරයක් කරනවා. ඊට පස්සේ අපි අන්තිමට මේ පොලිෂ් කරනවා. ඊට පස්සේ මේ කම්පවුන්ඩ් දාලා අපි පොලිෂ් කරන්න ඕනේ. පොලිෂ් කරන්න ඕනේ. රයිට්. මේ වගේ කම්පවුන්ඩ් එකක් දාලා පොලිෂින් මැෂින් එකෙන් පොලිෂ් කරන්න ඕනේ. එතකොට චමින්ද එතකොට මේ ප්‍රොසෙස් එකේදී යම් ප්‍රශ්නයක් තිබුණොත් මේ තැනට එනකොට මේ අගට එනකොට සියලු ප්‍රශ්න ඉවරයි. හැබැයි තව එක ප්‍රශ්නයක් මට තියෙනවා. කලර් එකක් අන්මැච් වෙන අවස්ථා තියෙනවා. දැනට එක්සිස්ටිං කලර් එකක් ගත්තොත් දැන් අලුතෙන් ගහපු කලර් කෝඩ් එකත් එක්ක තියෙන වාහනේ පාට මැච් වෙන්නේ නැහැ. ඒ මොකද? ඒකට හේතු ගොඩාක් තියෙනවා. මොකද දැන් අපි වාහනේ මැනුෆැක්චර් එකෙන් එළියට එන්නේ කලර් කෝඩ් එක. ඒතකොට හැම පැනල් එකක්ම එකම කලර් එකකින් පේන්ට් වෙලා තියෙනවා. ඒතකොට එකම විදිහට තමයි තියෙන්නේ. හැබැයි වාහනේ අපි පාවිච්චි කරද්දි සමහර විට දැන් අපි කියමුකෝ වාහනේ ගිහලා පාක් කරනවා. එතෙන් හැමදාම එක පැත්තකට අවු වැටෙනවා අනිත් පැත්තට අවු වැටෙන්නේ නැහැ. එතකොට පේන්ට් එක ෆේඩ් වෙන ප්‍රමාණය වෙනස් වෙනවා දෙපැත්තෙන්. ඒ වගේ ඒවා වෙන්න පුළුවන්. සමහරට දැන් වාහනේ එයා කලින් කෙනෙක්ගෙන් වාහනේ ගත් එකක් වෙන්න පුළුවන්. එතකොට ඇක්සිඩන්ට් වෙලා පේන්ට් කරලා තියෙන්න පුළුවන්. එතකොට මේ පේන්ට් කරන්න යූස් කරන මැටීරියල් වල ප්‍රශ්නක් තියෙනවා. මොකද අපි දැන් මේ ලංකාවේ පේන්ට් ගෙනන මැනුෆැක්චරර්ස්ලා ගොඩක් තියෙනවානේ. එතකොට ඒ જાති කියන්නේ සීකෙන්ස් ඩියුපොන් ඩෙබියා වගේ ගොඩක් තියෙනවානේ පේන්ට් જાති. එතකොට ඒගොල්ලන්ගේ දැන් අපි ඔරිජිනල් OEM පේන්ට් එකත් එක්ක බලද්දි අරගොල්ලන්ගේ තියෙන පාටිකල්ස් වල වෙනසක් වෙන්න පුළුවන්. එතකොට පේන්ට් එකක් වෙනස් වෙන්නේ මේ මෙටලික් කරන සාමාන්‍ය පේන්ට් පාටිකල් එක වෙනස් වුණත් කලර් එක වෙනස් විදිහට තමයි පෙන්වන්නේ. ඉතින් ඒ වගේ ගොඩාක් ප්‍රශ්න තියෙනවා මේ කලර් එකක් අන්මැච් වෙන්නේ. අන්මැච් වෙන්නේ. තව ඊළඟට සමහරක් වෙලාවට මික්ස් කරනකොට ඒක වෙනස් වෙන්න පුළුවන්. අනිත් එක දැන් අපි කලර් මැච් කරන්නේ සාමාන්‍යයෙන් ඩේ ලයිට් එකේ තමයි කලර් මැච් එකක් කරන්න ඕනේ. එතකොට දැන් මේ දවස්වල දැන් දිගටම වැස්ස. එතකොට ඒ වගේ වෙලාවට දවල් වුණාට ලයිටිං වෙනස් වෙනවා. එතකොට ලයිටිං එකත් එක්කත් කලර්ස් වෙනස් වෙනවා. එතනත් ප්‍රශ්නයක් වෙනවා කලර් මැචින් වලදී. ඊළඟට තමයි දැන් ප්ලාස්ටික් එකක පේන්ට් කරන එකයි මේ මෙටල් එකක් පේන්ට් කරද්දී ඒ එකම පාට සමහරක් වෙලාවට දෙකේම වදිනවනේ. එතකොට ප්ලාස්ටික් එකේ සර්ෆේස් එකේ අවුට්ලුක් එකයි
මෙටල් එකේ අවුට්ලුක් එකයි අතර වෙනසක් ඒක වෙනසක් වෙනවා. මොකද මේ මැටීරියල් එකට දැන් ප්ලාස්ටික් එකට පේන්ට් එක අල්ල ගන්න විදියයි මේ මෙටල් එකට අල්ල ගන්න විදිය වෙනස් වෙනවා. ඒකට ඒක දැන් අනිත් එක රිෆ්ලෙක්ට් වෙලානේ අපි ආලෝකය එන්නේ. ඒකට ප්ලාස්ටික් එකකට මේ ආලෝකය වැහිලා රිෆ්ලෙක්ට් වෙලා එන විදියයි මෙටල් එකට ආලෝකය වැහිලා රිෆ්ලෙක්ට් වෙලා එන විදියයි වෙනස්. ඒකෙනුත් සමහරට කලර් එක වෙනස් කියලා පෙන්වන්න පුළුවන්. ඉතින් දැන් මේ වගේ වාහනයක් පේන් කරයින් පස්සේ මේ මොන ප්‍රොසෙස් එක තිබුණත් මේක අපිනේ කරන්නේ ඔබට දකින්නේ වාහනේ අන්තිම ෆිනිෂ් එක. මමත් එහෙම. එතකොට මේ වාහනේ ෆිනිෂ් වෙච්ච වෙලාවල් වලදී යම් ප්‍රශ්නයක් වාහනේ තිබුණොත් එතකොට එන්නේ කාරණා එකක් තමයි හේතුව වෙන්නේ. එතකොට අපි මුලින්ම බලන්න ඕනේ තමන්ගේ වාහනේ තියෙන එක්සිස්ටිං මම සමහරක් වාහන දැකලා තියෙනවා වාහනේ අර චමින්ද කිව්වා වගේ පාටවල් වටේ තියෙන පාටවල් වෙනස්. හැබැයි ඇක්සිඩන්ට් එකක් වෙලා ආයි රීෆිනිෂ් කරයින් පස්සේ අපි තීව්‍ර ලෙස ඒ අලුතෙන් ගහපු පේන්ට් එක ගැන බලනවා. අපි බලන එක වැඩිකම නිසා අපිට අර පහුගිය දේවල් වලට වඩා අලුත් පැනල් එකේ පේන්ට් එකේ ක්වොලිටි එක වැඩිපුර පේනවා. ඉතින් මේ වගේ වෙලාවල් වලට යම් වෙලාවල් වලට අපිට ආයි රීපේන්ට් කරන්නත් වෙනවා. ඉතින් එහෙම වෙනවා. ඉතින් මේක සාමාන්‍ය දෙයක්. අපි මේ ප්‍රොසෙස් එක ක්වොලිටියට කරාය කියලා ෆයිනල් ප්‍රොඩක්ට් එකේ ওই පේන්ට් අන්මැච් එක මේ ප්‍රොසෙස් එකට අදාළ වෙන්නේ නැහැ. ඒක වෙනම ප්‍රශ්නයක්. ඉතින් ඒ වගේ වෙලාවට රීපේන්ට් කරන්න වෙනවා. හැබැයි අපි ඉන්ඩස්ට්‍රි එකක් විදිහට ආයි නැවත මේක රීපේන්ට් කරොත් අපිට ගොඩාක් ලොස් එකක් නේද? කොස්ට් එක පැත්තෙන් ලොකු පාඩුවක්. ඒක නිසා අපි චමින්දත් බලනවා මේක මැච් වෙන එක උපරිම තාක්ෂණය යොදලා අපි ඉස්සරහට ගේනවා අලුතෙන් ටෙක්නොලොජි එකක් මේ මීටර එකක් ගේනවා. ඉතින් ඒ වගේ අපි උපරිම ටෙක්නොලොජි එක පාවිච්චි කරලත් මේක මිනිමයිස් කරන්න උත්සාහ කරනවා. හැබැයි මේක නෝනා කියලා ප්‍රශ්නයක් නෑ. චමින්ද මම ඉන්නේ ඒ ප්‍රශ්නට විසඳුමක් දෙන්න. හැබැයි මේ වගේ ප්‍රශ්නයක් තිබුණාම අපි හැම වෙලේම බලන්න ඕනේ චමින්ද හරි channel එකකින් ඒ ප්‍රශ්නය අපි වෙත දෙන්න. මොකද අපි මෙච්චර ඉන්ඩස්ට්‍රි එකක් රටට දායාද කරලා තියෙන්නේ ප්‍රශ්න වලට උත්තර නොදී පැනලා යන්න නම් නෙමෙයි. අපි ඉන්නවා අපිට හරියට ප්‍රශ්න ඉදිරිපත් කරන්න.